මේ ලෙසන් එකේදී මම ඔයාලත් එක්ක කතා කරන්නේ කොහොමද WordPress ඔයාලගේ Windows PC එකට ඉන්ස්ටෝල් කරගන්න කියලා. මේකට ඔයාලට යූස් කරන්න පුළුවන් Wampserver. ඉතින් ඔයාලට Google කරන්න පුළුවන් Wampserver කියලා. Wampserver කියලා Google කරාම ඔයාලට උඩින් එනවා Wampserver official website එක wampserver.com. ඉතින් මේකට ගියාට පස්සේ මේ software එක යූස් කරලා ඔයාගේ Windows PC එක PHP based web server එකක් බවට කන්වර්ට් කරගන්න පුළුවන්. ඉතින් setup එක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් WAMP server 64 bit එක හෝ 32 bit එක ඔයාගේ PC එකට ගැලපෙන එක download කරගන්න. ඉතින් මෙතන download ගියාට පස්සේ form එකක් එනවා මේ විදිහට fill කරන්න. ඉතින් ඔයාලට ඒක skip කරලා මෙතනින් you can download directly කියන එක click කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ download page එකට යනවා. ඉතින් එතනින් ඔයාලට download latest version කියන එක click කරලා WAMP server download කරගන්න පුළුවන්. මේකේ ඔයාලට setup file එක download වුණාට පස්සේ ඔයාලට setup එක run කරගන්න පුළුවන්. setup එක ඔයාලට normal software එකක install කරන විදිහටම තමයි තියෙන්නේ. ඒක නිසා ඔයාලට ඒක continue කරගෙන යන්න පුළුවන්. මෙතන license agreement එක අහනවා. ඒක accept කරලා next කරලා next ඊට පස්සේ මේක installation location එක අහනවා. location එකත් මම default location එකටම install කරනවා. ඊට පස්සේ මෙතෙන්දී ඔයාලට software packages මොනවද install වෙන්න ඕන කියලා select කරන්න option එකක් එනවා. ඉතින් මේකේ updated versions තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් updated versions select වෙලා තියෙන්නේ. ඒ ටික install කරගන්න කොහොඳයි. Maria DB 10.2 MySQL 8.0 versions දෙක select වෙලා තිනවා. ඉතින් මේ දෙක අනිවාර්යෙන් updated version එක ගන්න එක ගොඩක් වෙලාවට හොඳයි. ඉතින් අනිත් settings ඔක්කොම default විදිහටම select කරලා ඔයාලට next කරලා install කරගන්න තියෙන්නේ. installation එක අතරතුර ඔයාලට මේ වගේ message එකක් එයි. මේකේදී අහන්නේ default browser එක මොකක්ද කියලා. ඉතින් ඔයාලට එතන browser එකක් select කරන්න පුළුවන් Edge එක හරි නැත්නම් Chrome හරි. එතකොට ඒක through තමයි හැමතිස්සෙම install වෙන්නේ. ඒ වගේම notepad editing වලදී මොන software එකද default ගන්න ඕන කියලාත් අහනවා. ඉතින් ඒ දෙකට ඔයාලට කැමති application එකක් select කරන්න පුළුවන්. ඊට පස්සේ guideline එක මේ විදිහට දීලා තියෙනවා. ඉතින් ඔයාලට next කරන්න තියෙන්නේ. next කරාම next කරලා finish කරන්න තියෙන්නේ. finish කරාම ඔයාලට desktop එකට එනවා මේ වගේ WAMP server icon එක මේක ඔයාලට run කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ message එකක් එයි මේ විදිහට service ටික start වෙන්න. ඊට මොකද මේක run කරාට පස්සේ ඔයාගේ web server software එක database server එක ඒ servers ටික ඔක්කොම activate වෙනවා. service ටික ready වුණාට පස්සේ ඔයාලට මේ වගේ message එකක් එයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් සාමාන්‍ය පරිදි ඔයාගේ web server එක use කරන්න. web server එක හරියටම activate වෙලා run වුණා නම් ඔයාගේ මෙන්න මෙතන taskbar එකේ යටම WAMP server එක green icon එකෙන් පෙන්නනවා. ඉතින් green එකෙන් පෙන්නනවා කියන්නේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට access කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් සම්පූර්ණ settings ටික බලා ගන්න පුළුවන්. service ටික stop කරන්න පුළුවන්. start කරන්න පුළුවන්. restart කරන්න පුළුවන්. ඊට පස්සේ MySQL server එකේ settings file වලට access කරන්න පුළුවන්. MariaDB වල settings වලට access කරන්න පුළුවන්. web server එකේ settings file access කරන්න පුළුවන්. PHP settings file ඊට පස්සේ PHP myadmin මේ විදිහට යන්න පුළුවන්. ඉතින් ඔයාලට default web server එකේ page එකට යන්න පුළුවන්. මෙන්න මෙතන local host එක click කරලා. ඉතින් ඔයාගේ web browser එකේ local host කියලා address bar එකේ ගහුවම මේ විදිහට ඔයාගේ WAMP server එකේ default page එක load වෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඉස්සරහට වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඉතින් මේකෙදි installation එකේ Apache 2.4 MySQL server 5 and 8 MariaDB 10 PHP 578 කියන versions ටික ඔක්කොම ඔයාගේ PC එකත් එක්ක setup වෙලා තියෙනවා. ඉතින් මේ web server එකේ දැන් WAMP server එකත් එක්ක මේ software ටික ඔක්කොම ඔයාගේ PC එකේ run වෙනවා. දැන් ඔයාලට පුළුවන් කෙලින්ම WordPress install කරගන්න. දැන් කරන්න තියෙන්නේ ඔයාලට ඔයාගේ website browser එක අරගෙන browser එකේ wordpress.org website එකට යන්න. මෙතන ඔයාලට get wordpress දීලා මෙතනින් WordPress file එක download කරගන්න. file එක download වුණාට පස්සේ ඔයාලට download folder එකේ file එක බලන්න පුළුවන්. ඉතින් මේ file එක තමයි WordPress file එක. මේක ඔයාලට unship කරගන්න පුළුවන්. 7-ship වගේ tool එකකින් ship file එකක් එන්නේ. ඉතින් මෙතෙන්දි මම 7-ship වලින් මේ file එක unship කරගන්නවා. unship කරගත්තට පස්සේ මේක ඇතුලේ තියෙනවා WordPress කියන file ටික
මම කලින් ෆයිල්ස් ගැන කතා කරා. ඉතින් මේ ෆයිල්ස් ටික ඔයාලට මේ ෆෝල්ඩර් එකෙම කොපි කරන්න පුළුවන්. මේක මම මෙතෙන්දී කොපි කරගන්නවා. කොපි කරලා ඔයාගේ Wampserver එකේ Wampserver එක ඉන්ස්ටෝල් වුණේ C එකේ Wampserver 64 කියන එක ඇතුලේ. ඒකේ තියෙනවා www කියලා ෆෝල්ඩර් එකක්. www ෆෝල්ඩර් එකට paste කරගන්න පුළුවන්. මොකද අපි වෙබ් සර්වර් එකේ ෆයිල්ස් ඕන එකක් මෙතන තමයි යූස් කරන්නේ. ඉතින් මේ www ෆෝල්ඩර් එක ඇතුලේ තියෙනවා තමයි PHP executions ඒ හැමදේම වෙන්නේ. ඉතින් ඕන වෙබ් ඇප්ලිකේෂන් එකක් ඔයාලට මේ www ෆෝල්ඩර් එක ඇතුලට දාලා run කරගන්න පුළුවන්. දැන් මෙතන ෆෝල්ඩර් එකක් විදියට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් ආයි Wampserver එකේ local host එක run කරාම your project වල ඔයාලට පෙන්නන්නේ මෙතන WordPress කියලා. ඉතින් මේක ඔයාලට කෙලින්ම run කරගන්න පුළුවන් localhost/wordpress කියලා ගහලා. ඉතින් මෙතෙන්දි ගහන්න ඕන ඇත්තටම අර ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන අපි කොපි කරපු ෆෝල්ඩර් එකේ name එක තමයි. ඉතින් ඒ විදිහට ගහුවට පස්සේ නෝ WordPress installation එක. ඉතින් ඔයාලට මෙතන language එක select කරලා continue කරන් යන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන්දි අපි database details දෙන්න ඕනේ. ඉතින් database එකක් create කරගන්න ඕනේ. හරි ඔයා ඊට පස්සේ database එක create කරගන්න ඔයාලට පුළුවන් URL එකේ localhost/phpMyAdmin කියලා ගහලා ඔයාගේ database server එකට access කරන්න. ඉතින් මෙතෙන්දී ඔයාලට root password එකක් ඉල්ලයි. password එකක් ඉල්ලලා ඊට පස්සේ මෙන්න server එකේ ඔයා MySQL select කරන්න. සාමාන්‍යයෙන් ඔයාලට password එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. නිකම්ම login දීලා log වෙන්න පුළුවන්. එහෙම නැති වුණොත් password එකක් දාලා තිබ්බොත් තමයි password එකක් දෙන්න ඕන. සාමාන්‍යයෙන් ඩිෆෝල්ට්ලි පාස්වර්ඩ් එකක් නැතුව තමයි එන්නේ. ඒකෙන්ද ඔයාලට login root කියලා ගහලා login දුන්නම එන්න පුළුවන්. ඊට පස්සේ ආපු ගමන් ඔයා කරන්න ඕන දේ තමයි ඔයාගේ log වෙච්ච root userට password එකක් නැත්නම් password එකක් දාගන්න පුළුවන්. මෙන්න මෙතන root කියලා තියෙනවා. root වල edit privilege ගියාට පස්සේ ඔයාලට මෙතන change password තියෙනවා. මෙතනින් ඔයාලට password එකක් දීලා update කරගන්න පුළුවන්. එතකොට අපි මෙතන user root password එක දෙන්න ඕන. අපි එතන update කරගත්ත password එක. ඊට පස්සේ අපි database එකක් create කරගන්න ඕනේ. ඉතින් database එකක් ඔයාලට create කරගන්න පුළුවන්. database මෙතන WordPress කියලා දීලා ඔයාලට create database දුන්නම මේ side එකෙන් මෙතන database එකක් create වෙනවා. ඉතින් මෙතන දෙන්න ඕන database name එකට ඔයා create කරගත්ත database name එක. ඊට පස්සේ database host එක localhost කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ table prefix එක default එන එකම තියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන database එක create කරගෙන user create කරගෙන ඉවර වුණාට පස්සේ කෙලින්ම මේ form එක fill කරලා submit දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගෙන් අහනවා මේ විදිහට site එකේ details අහන්න. ඉතින් ඔයාලට මෙතන ඔයාගේ website එකට title එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ admin username එකයි password එකයි දෙන්න පුළුවන්. මෙතන default admin username password එකක් දෙනවා. ඊට පස්සේ confirm password දෙන්න පුළුවන්. මොකද weak password එකක් නිසා මෙතන confirm කරන්න කියලා දෙනවා. ඊට පස්සේ ඔයාගේ email එක අහනවා. ඊට පස්සේ ඔයාලට install WordPress click කරන්න පුළුවන්. WordPress install වුණාට පස්සේ මේ වගේ success කියලා message එකක් ඊට පස්සේ ඔයාලට පුළුවන් කෙලින්ම WordPress dashboard එකට log වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයා මෙතන කලින් දීපු admin password දීලා ඔයාලට කෙලින්ම WordPress වල dashboard එකට access කරන්න පුළුවන්. මේ තියෙන්නේ WordPress dashboard. ඉතින් ඔයාලට මේක තමයි WordPress dashboard එක. ඉතින් මෙතනින් access කරන්න පුළුවන් කෙලින්ම WordPress backend එකට localhost/wordpress/wp admin කියන එක. ඊට පස්සේ ඔයාගේ website එක මෙතනින් බලන්න පුළුවන්. website එකේ URL එක විදිහට තියෙන්නේ localhost/wordpress කියලා. ඉතින් ඔයාලට locally ඉස්සරහට වැඩ ටික මේ විදිහට host එකක් නැත්නම් domain එකක් නැත්නම් Wampserver එක ඇතුලේ ඔයාගේ WordPress site එක develop කරගෙන යෑමේ හැකියාව තියෙනවා.